හැම කතාවකම හෙමයි ඉන්නවා. එයාලා නැතුව ඒ කතාව කවදාවත් සම්පූර්ණ වෙන්නේ නැති. එතකොට මේ මගේ කතාවේ කෙනා තමයි බර්නි. මට මගේ පවුලේ අය නැති වුණ වෙලාවේ. මුළු ලෝකෙම මගේ ඉස්සරහා විනාශන වෙලාවේ. මාව පොළවට පස්සෙන් යද්දි. ඒ මොහොතේ මගේ ළඟ කවුරුවත් නැති වෙලාවේ. එක කෙනෙක් හිටියා. මාත් එක්කම නැගී හිටපු. මගේම සහෝදරියකුත් නෙමෙයි මගේ ලේත් නෙමෙයි. ඒත් ගොඩක් බැඳීම් ලේවලින් නෙමෙයි හිතිනුයි ඇති වෙන්නේ. එතකොට බර්නි මට අන්න ඒ වගේ කෙනෙක්. මම යාව නාගලෝකෙදි පළවෙනි වතාවට දැක්කේ උත්තරා මාතාවගේ හොඳම ශිෂ්‍යාව විදියට. එයා සමහර විට ගොඩක් බලවත් නොවෙන්නේ නැති. ඒත් ගොඩක් වටින සත්‍යතාවයක් ඇති කෙනෙක්. උත්තරා මාතාවයට හැම දෙයක්ම කියලා දීලා තිබ්බා. නාගලෝකේ තියෙන හැම නියමයක්ම, හැම රහසක්ම, හැම කාර්යයක්ම. එතකොට ඒ නිසා වෙන්නේ නැති මට උදව් අවශ්‍ය වෙන හැම වෙලාවකම බර්නි මාත් එක්කම හිටියා. මම කරදර වලට වැටුණා. ඒ හැම මොහොතෙම බර්නි මගේ උදව්වට හිටියා. මට සහායිකාවක අවශ්‍යතාවය අවශ්‍ය වෙන හැම වෙලාවකම බර්නි මාත් එක්ක හිටියා. මේ තරම් විනාශයක් වෙන්න ඉඩ තියන්න එපා දෙවියනේ. එතකොට ඒ දේ තමයි මම එයාගෙන් දෙක විශේෂම දේ. එයා හැම වෙලාවකම මාත් එක්ක හිටියා. මම මගේ ජීවිතේදී ගොඩක් අයගේ වෙනස් වීම දැක්කා. ගොඩක් අය තණ්හාවෙන් ඉන්නව දැක්කා. ශක්තිය වෙනුවෙන් බැඳීම් කටලා දාන ගොඩක් අයව දැක්කා. ඒත් බර්නි එයා කවදාවත් වෙනස් වුන්නේ නැහැ. එයා කවදාවත් එයාගේ ධර්මයන්ට විරුද්ධුනේ. එයා කවදාවත් එයාගේ වචනෙන් පිටපස්සට ගියේ. එයා කවදාවත්ම මගේ අත ඇතෑරියේ නැහැ. උත්තරා මායාගේ අවසන් උස්ම හෙලද්ද කියලා තිබ්බා. බර්නි නාග රජුණට මුකුත්ම වෙන්න දෙන්න එපා කියලා. එතකොට මට හිතෙන විදියට එයා ඒ දිනේ ඉඳලා එයාගේ මුළු ජීවිතයම එක දෙයක් වෙනුවෙන් කැප කරා. මම එයා මං වෙනුවෙන් සටන් කරනවා දැක්කා. කෙල්ලෙක් නෙවෙයි. නාග කන්‍යාව. ඒ අහිංසක ජීවිත වලට හිරිහැර කරන්න තමුන්ට පුදුම ආශාවක් නේද තියෙන්නේ? දැන් ඒව ඉවරයි. මං වෙනුවෙන් කරදර එයා පිට දා ගන්නව දැක්කා. මං වෙනුවෙන් වැරදි දේවල් හිතපු බව දැක්කා. ඒත් මම මට එයා කවදාවත් අගෞරව කරනව නම් දැකගන්න. එක වතාවක් මමත් එයා වැරදි විදියට හිතුවා. ඒ වෙලාවේ මට හිතුණේ එයා වැරදි කියලා. ඒත් ඒ හැම වෙලාවකම ඇත්තයි මට පෙවුන්නේ නැත්තේ. මොකද බරින්ජි කවදාවත් වැරදි අරමුණු තිබිලා නැහැ. එයා හැමදාමත් මාව ආරක්ෂා කරා. එක නරක මොහොතක් තිබ්බ එයාට ආර්යමන්ගේ රූපය ධාරණය කරගන්න ඕන. මං වෙනුවෙන් එයා මිනිසුන්ට වෛර කරන්න හිතන්න තරම් විදිහේ තීරණ පවා ගත්තා. ඒත් එයා කවදාවත් එයා ගැන හිතුවේ නෑ. එයා මං ගැන විතරමයි හිතුවේ. මට හිතෙන විදිහට ඒක තමයි සත්‍යතාවය. එයාගේ ජීවිතයටත් වඩා එයා වෙන කෙනෙක්ගේ ජීවිතය වෙනුවෙන් කැපකිරීම කරා. ඒත් බර්නික ආරක්ෂිකාවක් විතරක් නෙමෙයි. එයාටත් එක හිතක් තිබ්බා. එයාටම කියලා සතුටක් තිබ්බා. එයාටත් එයාගේම කතාවක් තිබ්බා. එතකොට ඒ කතාවේ නම තමයි ප්‍රාර්ථනා. මට හැමදාමත් ඔයාව මතක් වෙනවා. මම එයාගේ ඇස්වලිනේ තිබුණ ආදරේ දැක්කා. ඒ හැඟීම් දැක්කා. ඒවා අත්ආදරෙදි පමණක් තියෙන. බර්නිගේ යථාර්ථයත් මගේ වගේම අපහසු දෙයක් වුණා. එයාටත් එයාගේ ධර්මයන්, එයාගේ කාර්යයන් වෙනුවෙන් කැප වෙන්න පවා වුණා. එතකොට එයා ඒ දේ තෝරගත්තා. එයා හැමදාමත් තෝරගමින් පැවති දේ කර්තව්‍ය, යුතුයකම සහ වගකීම. පස්සේ දිනේ උදා වුණා. ඒ දිනේ මට තීරුම් ගියා මම බර්නිට කවුද කියන එක තමයි. මොකද ඒ දිනේ එයාගේ ජීවිතේ පවා පූජා කරා. මම වෙනුවෙන්, මගේ සටන වෙනුවෙන්, මගේ යථාර්ථය වෙනුවෙන්. ඒ මොහොතේ මම මගේ සහායිකාව විතරක්ම නෙමෙයි නැති කරගත්තා. මගේ සහෝදරිය නැති කරගත්තේ. මට මගේ පවුලේ ඇවත් නැති වුණා. ඒත් මරණයෙන් පස්සෙත් බර්නි වෙනස් වුණේ නැහැ. එයාගේ හිත ඇතුලේ තිබ්බ භක්තිය මටම සනීප වේ. නාගේකට වේදනාවක් දැනෙන්නේ නැහැ. එයා ගැන නෙමෙයි හිතමින් හිටියේ. එයා මං ගැන හිතමින් හිටියේ. එතකොට මේ හේතුව නිසාම මිනිස්සු මගේ කතාව මතක් කරද්දී එයාලා බර්නිවත් මතක් කරනවා කියලා මට නොඅනුමානවම හිතෙනවා. මොකද මගේ දිනෙමෙදී මට ඒ තිබ්බ තැනම එයාටත් තිබ්බා. මම මගේ ධර්මයේ ඉටු කරා නම් එහෙනම් එයා යාගේ යුතුයකම ඉටු කරා. මම යුද්ධවල සටන් කරා නම් එයා ඒ හැම යුද්ධයකදීම මට උදව් කරා. මම නාගේ රචනක් නම් එහෙනම් එයා මගේ ලොකුම ශක්තිය වුණා. මම අනන්තා. එතකොට කවුරුම හරි මගෙන් ඇහුවොත් බර්නි කවුද කියලා එහෙනම් මම මෙච්චරයි කියන්නේ. මුළු ලෝකෙම වෙනස් වෙද්දී එක මිනිහෙක් හිටියා. එයා කවමදාවත් මගේ අතත් නොහැරපු. එතකොට එයාගේ නම තමයි බර්නි.